කළුව ගේමක් ගහ වටේට ගාන්න ගන්න. නේද කියක්ක ගේම කාරිනොත් නැද? අවුඩි කාමරෙ සුද්ධ කරා. අවුඩි දොරහැරපන් අවුඩි. අවුඩි දොරහැරපන්. බෑරක දිග නෑ. ආ යයියා දිගයි දිගයි. දිගයි දිගයි මෙහෙ දිගයි. පරිස්සමෙන් උනේ. අවුඩි. අවුඩි දොරහැරපන් අවුඩි ඉක්මනට දොරහැරපන්. දොර අර දොර පළුවත් අරින්න. බඩු වෙනවා. බලය බලය අතුල. වෙනවා වෙනවා මම. අනි මේ කළු පාටේ ගාන්න බෑ. රතු පාටේ කළු උඩින් ලාවට මොකද්ද පේරි ෆෝන් එකට ෆයර් ಮಾಕರ ಮಾಕರ ಆಗಿದೆ ಮಾಕರ ಕಾ ಅಂಬೋ ಅನ್ನೋದಾ